ඔක්කොටම ඉතින් කොහොමද මේ ගම්වල පාරවල් හැම ගමකම පාරවල් බොරළු තමයි දාලා තියෙන්නේ. නිසි පරිදි ඒ පාරවල් වලට තාර දාලා පාරවල් හදලා අතුරු පාරවල් වලට කොන්ක්‍රීට් හරි ගල් හරි දාලා ඒ වගේ පිළිවෙලක් යොදන්න හැම ගමකම. දැන් අපි පුත්තලම් දිස්ත්‍රික්කයේ කුකුල් ෆාම් එකට ගියත් ඒ කුකුල් ෆාම් එක මුළු වලට ඔය ජනතාව ඉන්නවා ගම් වල ඉන්නා වගේ බොරළු තමයි දාලා තියෙන්නේ. ඉතින් ෆාම් එකට බොරළු දාලා ඒ වගේ හදනවා නම් මනුස්සයන්ට ඊට වැඩිය ක්වොලිටියට ගම් වල කට්ටියට පාර හදලා දෙන්න ඕනේ නේද? වැස්සම අඩු වුණාම යන්න බෑ. පයින් යන්න බෑ. ඉස්කෝලේ ළමයින්ට ඉස්කෝලේ යන්න බෑ. සපත්තු දාගෙන සපත්තු වල මඩ ගෑවෙනවා, ඇඟේ විසික් වෙනවා. ඒක.